Hello, welcome to my new YouTube channel. New නෙවෙයි, මගේ first YouTube channel. ඉතින් ඔයාලට කොහොමද? ඉතින් මම YouTube පටන් ගත්තා. ඉතින් හරි සතුටුයි YouTube පටන් ගන්න පුළුවන් වෙච්ච එක ගැන. මං හිතනවා TikTok එකේ වගේම ඔයාලා මට සපෝට් කරයි කියලා YouTube එකේ. මට TikTok එකේ ඉන්නේ තාම චූටි පිරිසක් නේ. ඒක නිසා ඔයාලා කැමති නම් මම සබ්ස්ක්‍රයිබ් කරන්න. මම day to day චූටි චූටි vlogs එක එක දේවල් ඔයාලට ගේන්න හිතන් ඉන්නවා. ඉතින් මම YouTube පටන් ගන්න හිතුවේ මගේ යාළුවෝ සහ මගේ පවුලේ කට්ටිය කිව්වා YouTube පටන් ගන්න කියලා. ඒක ඇත්තටම මං හිතනවා ගොඩක් මෙමරීස් ඒ වගේ දේවල් මට ස්ටෝර් කරලා තියාගන්න පුළුවන් කියලා. සහ අපිට දැකලා නැති දේවල් අපි ඇත්තටම YouTube එකෙන් ගොඩක් දැකලා නැති දේවල් දකිනවනේ. ඒ වගේ ඉතින් පොඩි පොඩි දේවල් මට ෂෙයා කරගන්න. ඒ වගේම මං දැකපු ලස්සන දේවල් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න වගේ දේවල් තමයි මම YouTube පාවිච්චි කරන්න හිතුවේ. මං ගැන කිව්වොත්, මොකද මං ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න බෑ මං කවුද කියන්න. ඉතින් මම ඉමේෂි. ඉතින් මාව දන්නේ චූට්ටම චූටි පිරිසක්. ගොඩක්ම පොඩි පිරිසක්. ඉතින් දන්නේ TikTok. Sorry. ගොඩක් කට්ටිය දන්නේ. ඒ දන්න පිරිස දන්නේ මාව TikTok එකෙන්. ඒ දන්නේ ඉමේෂි කියලා. මොකද ඉමේෂි කියලා දන්නේ මම තඩි මූණක් දාගෙන මම TikTok කරනවා. ඉතින් එයාට ගොඩක් කට්ටිය දන්නේ නෑ මේ මං කියන්න. ඉතින් ඒ සුළු පිරිස මට ලොකු සපෝට් එකක් දෙනවා මගේ මේ ජර්නි එකට. මොකද TikTok එකේ ඔයාලා ලයික් එකක් නැතුව කිසිම දෙයක් බැ. ඉතින් සපෝට් කරන්න. මගේ ඉදිරියට කරන වැඩ ටික මම ලස්සන කරගන්න ඔයාලගේ සපෝට් එක දෙන්න. මගේ සපෝට් එක දෙන්න. මම හිතනවා ලස්සන දෙයක් ඉස්සරහට කරන්න පුළුවන් වෙයි කියලා. ඒක නිසා මාත් එක්ක ඇත්තටම මට ඩේලි ව්ලොග්ස් වගේ එහෙම දේවල් මට කියන්න බැරි වුණේ. මම ස්ටඩීස් කරගෙන යන ගමන් ඒ වුණාට මම දවස් තුනකට පාරක් හරි වීඩියෝ එකක් දාන්න අනේ වගේ කියලා මම හිතනවා. ඉතින් පොසිටිව් විදියට හිතනවා. ඉතින් මං හිතනවා සපෝට් කරයි කියලා ඔයාලා. ඉතින් අනිවාර්යෙන් මං ලස්සන ලස්සන, ඒ කියන්නේ දැන් මං අරකේ ෆනි කන්ටෙන්ට්ස් වනේ කරන්නේ. ඒක නිසා පොඩ්ඩක් ෆනි කන්ටෙන්ට්ස් උත් තියෙනවා. ඊට අමතරව පොඩ්ඩක් අර හැම පැත්තකින්ම මගේ සර්කල් එකේ හැම දෙයක්ම ටච් වෙන ගමන් මං හිතනවා මට ආසයි බැලන්ස් එකේ කරගෙන යන්න. ඒක නිසා මං හිතුවා එහෙම දෙයක් කරන්න. ඉතින් නෑ චුට්ටක් මෙහාට ඇවිල්ලා ඇත්ත ඉමේජ් විදිහටත් මෙහාට කරන්න. ඉතින් ඇත්තටම ගොඩක් ලොකු දේවල් නෙවෙයි, අපිට චූටි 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 ලස්සන දේවල් ෂෙයා කරගන්න පුළුවන් වෙයි. අපි කරන කියන දේවල්. ඉතින් අපි අනිත් YouTubersලාගේ ලස්සන දේවල් බලනවනේ. ඉතින් ඒක නිසා අපි ඒ වගේ දෙයක් ලස්සන දෙයක් අපි කරන්න බලමු..